Ok. හරි මං හිතන ම හැන ඇති කියලා හැමෝට හැනවා නේද? හදයි සරි පල ඩිස්ටවර්නේ. හ අපි බලමු පුද ඊළඟ එක අපි ඊළඟ බලමු. The second thing, converting radius into the degree. Converting radius into the degree. හරි අපි ඊළඟට බලමු ඊළඟ එක්සැම්පල් එක. ෆෝත් ඇන්ඩ් ෆිෆ්ත් එක්සැම්පල් සෝරි මේක අපි ආයි එනද මේ ක්වෙස්චන් එක දෙලියව රයිට් එනද ක්වෙස්චන් කන්වර්ට් ද ෆලෝවින් ඇන්ගල්ස් කන්වර්ට් ද ෆලෝවින් ඇන්ගල්ස් ඉන්ටු ඩිග්‍රී ඉන්ටු ඩිග්‍රී okay. The first one is 2 5 over 3. The first one is 2 5 over 3. All right. Now you should write this one from this relationship first. One 180 degrees equal 5 radian. You should write that relationship first, Pute. So 5 radians is equal 180 degree. 5 radian. 5 radian. So 1 radian is equal. 1 radian is equal 180 over 5 degree. 180 over 5 degree. You should both. You should divide both side by 5. Both side by 5. Then how many radians are there? Radian. How many radians are there? 2 5 over 3 radians. 2 5 over 3 radians. So you have to multiply both sides by this. 2 5 over 3. 2 5 over 3 radian is equal 180 over 5 multiplied by 2 5 over 3. So 5 to 5 will be cancelled out. This one to this one will be 60. Therefore, the answer is 120 degree. Okay. Did you get my point? There another maker? There another? එන අපි එක්සම්පල්ස් චෙක් කරමු පුතේ. හරි. ද සෙකන්ඩ් තින් ද සෙකන්ඩ් තින් ඉස් 3 5 over 5 රේඩියන්. 3 5 over 5 රේඩියන්. ද තර්ඩ් වන් 3 5 over 4 radian. Fourth one, 5 5 over 6 radian. 5 5 over 6 radius. Taggal kara mata answers tika den puluwan wege.
1 3 5. Okay, very good. Very good. Others? Taggal karo. Okay, පුතේ good. Very good. හරි. අනිත් කට්ටිය තව සස් දාන්න මම එතකන් කරන්න. බලන්න. Okay. I know this one. 1 radian is equal to this 180 over 5 radian. Sorry, 5 degree. 1 radian is equal to 180 over 5 degree. 5 degree. So I have to find this one. Therefore, I have to multiply both sides by this number. Therefore, 3 pi over 5 radian is equal 180 over 5 into 3 pi over 5. 5 to 5 will be cancelled out. 180, this one will be 36. Therefore, 36 into 3 means 108. 108 degree. 108 degree. Then this one. Again. 1 radian is equal 180 over 5 degree. 1 radian is equal 180 over 5 degree. Therefore, you have to multiply both sides by 3. 5 over 4. Therefore, 3 5 over 4 radian is equal 180 over 5 into 3 5 over 4. 3 5 over 4. So, 5 to 5 will be cancelled out. 4 to 180 is 45. 45. Therefore, 45 into 3 means 135 degree. 135 degree. 135 degree. You are correct. It is 135 degree. Then the last one. Again, 1 degree is equal. Sorry, 1 degree. 1 radian. 1 radian. 1 radian is equal. 180 over 5 degree. 180 over 5 degree. Then I have to multiply both sides by 5. 5 5 over 6. 5 5 over 6 radian is equal 180 degree over 180 over 5 degree into 5 5 over 6. 5 5 over 6. So 5 to 5 will be cancelled out. This one will be 30. 30 into 5 means 150 degree. 150 degree. 150 degree. How that? Take another part. Did you get today's lesson about basic mathematics? There you go. නැද්ද? හොඳ. පැහැදිලිද පුතේ? හොඳ. අද කරපු ලෙසන් එකේ මොකක් හරි අහගන්න දෙයක් තියෙනවද? Do you have any questions to ask? You are free to ask. Do you have any question? No. The yes. No. හරි එහෙනම් ඔයගලන්ට හෝම්වර්ක් එකක් තියෙනවා. මොකද්ද හෝම්වර්ක් එක? අර ටියුට් එකේ දැන් සොෆ්ට් කොපි ඇති, ඔයගොල්ලෝ සොෆ්ට් කොපි යූස් කරන්න. මට ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙනකොට මට ඇඩ්‍රස් එක දාගන්න, මම ඉමුත්තේම හાર્ඩ් කොපිස් එක බලනවා. මේ ටියුට් එකේ පුතේ බේසික් මැතමැටික්ස් ටියුට් එකේ
බේසික් මැතමටික්ස් ටියුට් එකේ ට්‍රිගොනෝමෙට්‍රි ටියුට් එක, ට්‍රිගොනෝමෙට්‍රි ටියුට් එක, ට්‍රිගොනෝමෙට්‍රි ටියුට් එක අරගන්න, අරගෙන ක්වෙස්චන් නම්බර් 19 and 20, ක්වෙස්චන් නම්බර් 19 and 20, I think you can do it now. Question number 19 and 20. I think you can do 19 and 20. Okay? Those are the homeworks. You have to do the homework and send that to me. I think yesterday some students have sent me their homework. Very good. I very much appreciate those students. Today you have to do the same thing. As I told you earlier, in our previous lesson, that means me now inauguration, actually once you complete a session, session means one to once you complete a day, you have to send me the notebook. Notebook means the note that may you have written down, then the note, after that the homework. අනිවාර්ය හෝම්වර්ක් එකයි නෝට් එකයි පුතේ වන්න. මොකද මට බලන්න, මොකද ඉනිෂියල්, මොකද අපි සාමාන්‍ය ඇත්තට මේ පුතේ මේ ඔන්ලයින් ක්ලාස් එකක්නේ. ඔන්ලයින් ක්ලාස් එකක තියෙන පොඩි පොඩි ලිමිටේෂන්ස් තියෙනවා. මොනවද ඒ ලිමිටේෂන්ස්? සරට පොත බලන්න වෙන්නේ නැහැ ඕගොල්ලන්ට. ඒක මම අයින් කරගන්න ඕනි. ඒක මම අයින් කරලා මම ඕගොල්ලන්ව හරියටම හදන්න ඕනි. හරිද? ඒක නිසා මට ඕගොල්ලන්ගේ පොත් ටික බලා ගන්න ඕනි. ඔයා මොන වගේ පාත් එකද යන්නේ කියලා මම අඳුර ගන්න ඕනි. හරිද? ඒක නිසා ඒකට කිසිම කෙනෙක් මැලි වෙන්න එපා සහ ඒක අවොයිඩ් කරන්න එපා කියලා මම කියනවා. මොකද ඕගොල්ලන්ගේ හොඳට මම මේ කියන්නේ. හරිද? ඕගොල්ලන්ගේ හොඳට කියලා කියන්නේ මොකද මුලින්ම අඳුරගත්තත් පුතේ හදාගන්න ලේසි. බැරි වෙලා හරි පස්සේ සර් මට මේක තේරෙන්නේ නැහැ කියලා කිව්වොත් එහෙම හදාගන්න ටිකක් අමාරුයි පුතේ. අර අපි කතාවුත් කියන්නේ මොකද්ද, අර නියපොත්තෙන් කඩාගන්න තියෙන දේ නියපොත්තෙන් කඩාගන්න පොරවෙන් කපාගන්න තියන්න එපා කියලා නේ. ඒ වගේ තමයි. මොකද මේ ඒරල් කරනකොට පුතේ ඕලල් වගේ නෙවෙයි. ඒරල් කරනකොට ඕලල් වගේ නෙවෙයි. ෂණිකව අපි ආන්සර්ස්, ඒ කියන්නේ ෂණිකව සොලියුෂන්ස් දෙන්න ඕනේ. ඒ සොලියුෂන් එක දුන්නේ නැත්තුත් මොකක් හරි ප්‍රශ්නෙකට ඊට පස්සේ සමහරලාට අපිට එක්සෑම් එකෙන්ම අපිට වන්දි ගෙවන්න වෙන්න පුළුවන්. හරිද? ඒකයි මම මේ හැම වෙලේම කියන්නේ. අර සැහැල්ලුවෙන් හිතන්න එපා. හැබැයි ඕනෑවට වඩා අර ස්ට්‍රෙස් එක ගන්නත් එපා. තේරුම් අරගෙන යන්න. හරි? හොඳයි. එහෙනම් අපි ෆලවින් සෙෂන් එක අපි මෙතනින් ඉවර කරමු. ඊළඟ සෙෂන් එක අපි දැන් 3:45, ඕගොල්ලන්ට මම 15 මිනිස් බ්‍රේක් එකක් දෙන්නම්. හරිද? 4 වෙනකොට කට්ටියම එන්න. 4 වෙනකොට කට්ටියම එන්න. ලොග් අවුට් වෙන්න ඕනේ නැහැ. ඕනනම් ඉතින් මෙතෙන් මේ කොහොමම තියලා යන්න පුළුවන්. ගිහිල්ලා වතුර එකක් බීලා පොඩ්ඩක් රිලැක්ස් වෙලා එන්න. අපි 4 o'clock අපි පටන් ගමු අපේ ෆස්ට් ලෙසන් එක, යුනිට් ඇන් ඩිමෙන්ෂන්. එතකොට ඕගොල්ලෝ ඊළඟ පොත ගේන්න ඕනි. ඊළඟ පොත ඒකත් අනුරූප පොතක් ගේන්න. මම එතනදී අපි කතා කරමු අපි කොයි විදිහෙද අපේ මේ ඇරේන්ජ්මන්ට් එක, ඊට පස්සේ මොනවද ගන්න ඕනේ පොත් ටික, ඒවා පොඩ්ඩක් අපි අද කතා කරලම වැඩියට බහිමු. හරි? හොඳයි. ඒ නිසා ටෙක්ස්ට් බුක්ස් මොනවද, කොහොමද අපි ඒවා යූස් කරන්නේ කියලා පොඩ්ඩක් අද අපි කතා කරමු. හරි? එහෙනම් ඒක අපි 4 o'clock පටන් ගමු. එහෙනම් පුංචි ඉන්ටර්වල් එකක් අරන් එන්න. 4 o'clock 4 වෙනකොට එන්න. ලොග් අවුට් වෙන්න ඕනේ නැහැ. මමත් ලොග් අවුට් වෙන්න නැහැ. මෙහෙමම තියා ගන්න පුළුවන්. බ්‍රේක් එකක් අරන් ඉන්න. හරි.